ගාලු මෝදර පිහිටි බණ්ඩාරනායක මහතාගේ පිළිරුවට පුෂ්පෝපහාර දැක්වීම අද පෙරවරුවේ සිදු කෙරුණා. ඒ හිටපු ජනාධිපති චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග හා සුනේත්‍රා බණ්ඩාරනායක යන මහත්මීන්ගේ ප්‍රධානත්වයෙන් සීනාදී සිව්කෝරළයේ ප්‍රධාන සංගනායක ආචාර්ය පන්විල ආනන්ද හිමියන් විසින් ආගමික වතාවත් සිදු කරනු ලැබුවා. අග්‍රාමාත්‍ය දිනේෂ් ගුණවර්ධන, හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන යන මහත්වරුන් සහ මැති ඇමතිවරුන් රැසක්ද ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සමාජිකයන්ද පිළිරුවට පුෂ්පෝපහාර දැක්වුවා.